මම ජිනදාස. අදත් මගේ කතාව අති උත්තම බබා ගුරුන්නාන්සේ ගැන. ගුටි නොකා 99න් බේරුණා වගේම මතින් නොකියන්න ගුටි කාපු අවස්ථාත් බබාට තියෙනවා. අපි ළඟ ලොකු ෂෙයාර් තමයි ඒ ඉඩමේ ලොක්කා. බලතල ෂෙයාරම තියෙන්නේ ෂර්ගේ අතේ. මොකද වෙලා තන්නේ නැහැ. රේට පංගලාවේ පුතිය ගන්න බෑ යප්පා. එක දවසක් දෙමළ මිනිස්සෙක් ඇවිල්ලා කැඩුණු සිංහලෙන් ආපු උවමනාව පැහැදිලි කරනවා. ආණ්ඩවනේ මේ මොන මරාලේ අත්ත බං. බංගලාවේ ඉන්න හොල්මන දෙමළ වුණොත් මොකෑ මන් දෙමළ දන්නවද? කතාව අහගෙන හිටිය බබා රහසෙම කුරුකුරු ගාන්නේ බෑ කියන්නේ නැතුව මිනිහව ආපහු යවා ගන්න විදිහක් හිතන ගමන් හැකරැල්ල වාගේ බూరు ඇඳේ වකුටු වෙලා හිටිය කිරා ආතා හැක ගාලා hina වෙලා අත්පුඩියක් ගැහුවා විතරයි. මේ අර මිනිස්සයා බබාට සල්ලි වගේක් දික් කරනවා. "ඒක ගුරුනාංශයේ ඇඩ්වාන්ස් එක විතරයි. වැඩේ ඉවර වුණාම ලොකු මාත්‍යයි ඉතුරුව දෙනවා." ඒ කාලේ හැටියට රුපියල් 20-30000ක් එතන තියෙනවා දැකපු බබා ඔණ්ඩු රෙන්ඩු මූලු නාලු ඕන එකේ ඕන යකේ සිංහලෙන් බැයිනම් දෙමළෙන් හරි මේ බබානිස් එලවනවා කිව්වොත් අම්මා අප්පා ගස් බැඳලා හරි යකා එලවනවා. හතිකේ බබාට හෙන ගහන්න එපැයි. සල්ලි දැක්ක ගමන් උතුර දකුණ මාරු කරගෙන දෙමළෙන් මොනවද මුලට දාලා පැනලා සල්ලි ටික අතට ගත්තේ. "හෙට උදැහැනැක්කෙම හොඳ වාහනයක එමු. මයේ අනික් අතවැසියෝ දෙන්නයි බෙර ටිකයි ගෙනියන්න ඕනනේ. මේ බඩු ටික ලෑස්ති කරලා තියමු." එහෙම කියලා අර මිනිස්සයව පිටත් කරපු බබා සල්ලි වලට ලැජ්ජාව බය සැක නැතුව යනවා උලමෝ. එහෙම කිව්වේ මගේ දිහා යට ඇහින් බලලා මටත් 10 කොලයක් දික් කරලා. බබාට හොඳනම් මට මොකෑ කියලා මමත් සල්ලි වලට බය සැක පාව දුන්නා. ඒ වුණාට මොකද කිරා අතගේ මූසල හැක හිනාව හිත ඇතුළම බය කරලයි තිබ්බේ. බෙර කරගහගෙන එදාම රෑ බබාගේ ගෙදරට ආව බෙරකාරයෝ දෙන්නා පාලයි සුබෙයි කාලෙකින් රාමුට්ටියක රහ බලන ගමන් එකෙක් බබාගෙන් අහනවා, "ඈ බබෝ ඉන්න එක දෙමළ වුණොත් ඔබ මොකේ කරන්නේ?" එහෙම ඇඟට පතට නොදැනෙන්න බොරු විදින්න හැකියාව තියෙන බබා උග්‍ර පාදලා කියනවා, "ඒක ඒ වෙලාවට බලාගමුකෝ. ලෙච්චමී කෙනෙක් වුණොත් මේ බබානිස් දපනෙට ගන්නෙ මේ මෙහෙම. ඊට පස්සේ කුප්පියකට දාලා වැව් පිටියේ වලලනවා." ඒ උත්තරෙන් පාල සැනසුනාට මොකෑ ටිකක් කල්පනා කරපු සුබේ "ලෙච්චමී තේ කූඩේ බැතගෙන ආවොත් කුප්පියක් මදි වෙයිනේ බබෝ. බැරල් එකක්වත් උමනා වෙයි." එහෙම කිව්වම මට හික් ගාලා hina ගියේ කතාව ඇහුණ කිරා ආතත් හැක ගෑවිල්ලෙම "ලෙච්චමීව තේ කූඩේට දාලා හිර කොරන්ට කියාපිය සුබයෝ මහා ඇදුරට." එහෙම කිව්වම උගුරකට පාදලා ලැජ්ජාව hinaවෙන් වහගෙන බබා ලස්සනට කතාව වෙනස් කළේ කට වහපිය මීම කියනවා වගේ මටත් රවණ ගමන්. පහුවදා උදේම ඔන්න දෙමළ මිනිසයා සෙල්වම් ආවේ වෑන් එකක. ට්‍රැක්ටරේ යන්නේ නැති දවසට එන වාහනයක ඉස්සරහින් බබා වාඩි වෙන්නේ බොහොම ලස්සනට
උජාරුවට මේ යන විදිහටම හොඳට එන්න ලැබෙන්න කියලා භාරයක් වුණා නම් හරි නේද බං? පාල මට කියන්නේ රහසෙන්. නොකීවට මොකද මටත් හිතට දැනුනේ මහ අමුතුම බයක්. සිංහලයක්කෝ වගේ නෙවෙයි දෙමළයක්කෝ. උන් එක්ක ලේසි වෙන්නේ නැහැ. මං එහෙම කිව්වා. අනේ මීමෝ කටපියන් හිටහල්ලා. යක්කුන්ට ಜಾති ભેද නැහැ. යක්කුමයි. බබා කියන්නේ මගේ දිහා බලලා රවණ ගමන්. පැය 3ක විතර ගමනක් එක දිගට ඇවිදින් අවසානයේ ඔන්න අදාළ තැනට ආව කියමුකෝ. මහ මූසල පාට තට්ටු දෙකේ විශාල බංගලාවක්. පෙනුමේ හැටියට නම් යක්ෂ විමානයක්. ඒ මදිවට පුදනකොටම කාපි යකා කියලා සෙල්වම්ගේ මහත්තයා සුදු මහත්තයෙක්. ඒ මිනිස්සයා බස් බොස් සට ගාලා ඉංග්‍රීසි වලින් මොනවදෝ කියෝන ගියාම බබාගේ කන් කඩා හැලිලා දිව පැටලෙන්ට උනේ ජාත්‍යන්තර භාෂා විසරද වගේ. මොනවද අයිසේ මේ කියවන්නේ? දැන් බබා සෙල්වම්ගෙන් අහන්න උනා. ඊට පස්සේ ඉතින් සෙල්වම් භාෂා පරිවර්තක වෙලා අර පැත්තට මේ පැත්තට සහයෝගය දුන්නා. කනින් කොනින් ඇහුණු විදිහට සුද්දට උවමනා මොනවා හරි කරලා බංගලාව විකුණ ගන්න. එන කිසිම කෙනෙක් ගන්න කැමති නැහැලු. ඒවා පරිවර්තනය කරපු දේවල් අහගත්තු බබා දෙමළද ඉංග්‍රීසිද මට යකා අදාළ නැහැ. මං අල්ලලා තමයි මෙතනින් පිට වෙන්නේ කියලා මේ සුද්දට කීවනම්. බබා සෙල්වම්ට කීවේ බොහොම උජාරුවට. ඊට පස්සේ දවස් කීපයක් යනකම් බංගලාවේ නැවතිලම යකා අල්ලගන්න බබා තීරණය කෙරුවේ විනෝද චාරිකාවක් ආව විදිහේ උද්දාමයකින්. මන්නම් කෝකටත් කියලා හැංගෙන්න හොඳ තැනක් හොයාගන්න බංගලාව වටේ රවුමක් දෙකක් ගියාම දැක්කා අතෑරලා දාපු කොප්පරමැස්සක්. පරිස්සමට හැංගිලා ඉන්න කියාපු තැන. එතන හරියටම තෝරගෙන ආපහු බබාලා ඉන්න තැනට ගිහින් පාඩුවේ හිටියේ ස්වයං ආරක්ෂාව සලසාන. බබාටයි බෙරකාරයෝ දෙන්නටයි රජමගුල් වගේ. විශාල බංගලාවක බොහෝම සැප පහසුවට සෙල්වම්ගෙන් ලැබුණු රට අරක්කු බෝතලයකුත් ටික බොන ගමන් දැන් මූනිච්චාවට පහන් පැල් පන්දන් විලක්කු හදනවා. මේක අස්සේ ඇත්තේ උගුඩුවෝ බං. බබා සත්ව විශාරද වගේ නහය අකුළුවන ගමන් කියන්නේ බංගලාව පුරා යන ගමන්. තැන්වල සමහර බල්බ් කුඩු වෙලා ගිහින් තියෙන්නේ. කවුරු හරි කුඩු කරලා වගේ නේද ගුරුනාන්සේ? එහෙම අහන්න හිතුණත් උලම මීම මතක් වෙලා මං සද්දයක් නැතුව හිටියේ නිකන් ලැජ්ජ වෙන්න උමනාවක් නැති නිසා. මේක ගුරුනාන්සේගේ තැන කියලා යතලා යෙන්න. මාෂයක් හරි යෙනලා යකා අල්ලලා තෙන්න. අඩුපාඩු ෂේරම මන් තෙනවා. රටාරක්කු බෝතලේ ටික හිස් වෙනකොට සෙල්වම් බබාට කියන්නේ කරට අතකුත් දාගෙන. ටික හවස් වේගෙන එනකොට වෙරි මර ගාතේ තොවිලේ පටන් ගත්තු බබා බෝස් ගාලා දුම්වල අහුරක් ගැහුවේ ළඟ දුර නොපෙනෙන විදිහට විශාල දුමක් බංගලාව ඇතුලේ පුරවලා. ඒ ගහලා මට කියනවා ජිනියෝ ඇස් හීන් කොරලා බලහන් උලමු මොකේ කරි පේන්ට ඉන්නවාද? ඇස් හීනි කරලා නෙවෙයි අත මිට මොලවලා බබාට දෙකක් අනින්න හිතුණත් බබා කීව විදිහට ඇස් හීනි කළා. හීනි කරපු ඇස් අස්සෙන් දුම ගිහින් දැවිල්ල ඇල්ලුවා විතරයි. යකෙක් තියා මොකෙක්වත් නෑ බබෝ කියලා මං දැවිල්ල අල්ලන ඇස් දෙක පිහදගත්තා. බබා ඉතින් පපුව හොල්ලලා ඔළුව කරකෝලා මහා හයියෙන් සංරුම් රින් ගාලා මතුරන්නේ
අnder දෙමළ භාෂාවකුත් දාන ගමන් ඒ දිහා බලාගෙන සෙල්වම් වැදගෙන ඉන්නවා පැයක් නැත්තම් දෙකක්. හොඳ හැටි ඔට්ටු වුණු බබා මේකා එක දවසෙන් අල්ලන්ට බෑ. මුලින්ම ඉන්නේ මොකාද කියලා දැන අඳුනගෙන ඉන්න ඕනම්. එහෙම කීවේ බංගලාවේ උඩ තට්ටුව දිහා බොරු බැරෑරුම් කමකින් බලන ගමන්. මේ අහනවකෝ සෙල්වම් තමුල්ලෑ සුදු මහත්තැන් කාව හරි මරලා එහෙම තියනවාද මේ බංගලාවේ? එහෙම ඇහුවම බය වෙලා ඇඹරිලා ගිය සෙල්වම් බබාට කීවේ මිනිහා අවුරුදු 20ක කාලයක ඉඳලා සුද්දව දන්න බවත් ඒ කාලේ නම් එහෙම දෙයක් සිද්ධ වෙලා නැති බවක්. ඒ උත්තරින් උද්දාමයටපත් වුණු බබා එහෙනම් අනිවාර්යෙන් තමුන් නැහින්ට කලින් අකාලේ මල එකෙක් තමා මේ. එහෙම කිව්වේ එහෙම උන්ව අල්ලන්න බොහොම අමාරුයි කාලය කාගෙන බලාන ඉන්න වෙනවා කියාගෙන. උඩ තට්ටුවට යන්න පටන් ගන්නකොටම කකුලක් පැටලිලා බබාව ඇදගෙන වැටුනේ පෙරේතයා පොළවේ ගැහුවා වගේ. ලැජ්ජාව බොරුවෙන් වහලා කප් ගහලා පුරුදු බබා අන්න දැක්කද කියලා කට ගන්ට ලැබුන්නේ මයි කකුලෙන් ඇදලා ඉඟි කොලා. එහෙම කීවේ බෙර කාර්යෝ දිහයි මන් දිහයි යට ඇහිම් බලන ගමන්. බබා සෙල්වම් බෙර කාර්යෝ දෙන්නා එකා පිටිපස්සේ එකා දැන් වෙරි මරගාතේ උඩ තට්ටුවට යනවා යක්කු අල්ලන්න. පහළ තනියම ඉන්න බයට මමත් ඒ පිටිපස්සෙන් යනවා. උඩ තට්ටුවේ ඉඳලා බල්ලෙක්ට සමාන කළු සතෙක් සිවිලිම කඩාගෙන කට්ටිය මැදට වැටුනේ හිතා ගන්න බැරි විදිහට. ආණ්ඩවනේ මුරුගා යකා. එහෙම කෑ ගහගෙන සෙල්වම් හැරුණු හැරිල්ලට බෙර කාර්යෝ දෙන්නා දඩ බඩ ගාගෙන අඩි කීපයක් පහළට රෝල්ුනේ සුබගේ ඔළුවත් ලී අත්වැටේ වද්දගෙනමයි. යකා නෙවෙයි ඕයි. ඒකා කලවැද්දා. තමුසේ මිනී මරන්ටද හදන්නේ. දැන් බබාට යකා ආවේශ වෙලා බොහොම අමාරුවෙන් හිනාව හංගගෙන සුබේගේ සැපදුක බලන්ට වුණු මන් දැක්කේ උගේ ඔළුව ලාවට පැලිලා ලේ එනවා කියලා. දැන් බබා කලින්ට වැඩිය පෞරුෂයක් මවාගෙන මේකේ ඇති ලව් යකෙක් නෑ බං. කලවැද්දුන්ගේ ජනපදයක්ද කොහෙද? එහෙම කිව්වේ කපටි විදිහට. ඉන්නා යකෙක් මල පෙරේතෙක් දැනගනිල්ලා. මං බබානිස් කුරුන්නාන්සේ. ආවොත් ආවමිස යනු බෑ. හිර තමයි. හිටු කීවොත් හිටින්ට ඕන. හැංගෙන්ට ඔට්ටු නෑ. බබාට එහෙම කියලා කටගන්ට හම්බුන්නේ. පත්තු වෙලා තිබුණු බල්බ් එක සිරි ගාලා නිවිලා ගියේ උඩ තට්ටුවේ කොරිඩෝව අඩ කලවර කරලා. බබාට හිර වෙලා කෙල ගිලෙන හඬ ඇහෙන්නේ වේගෙට. ඒත් එක්කම මන් දැක්කේ කොරිඩෝරයේ කෙලවර උස මිනිස්සෙක් හිටගෙන ඉන්නවා. දැක්කද ඒ මිනිස්සේ? මං පාලට කිව්වහම ඒකනේ බං මේකේ වැඩකාරයෙක්ද? ඇසෙල්ලම නැහැ. කී දෙනෙක් ඉන්නවද බංගලාවේ? පාල රහසින් ඇහුවම මේ වෙන කවුරුත් නෑ බෙර මාත්‍යා. කොයිද? මොකද යකා? සෙල්වම් මරු කියවනවා. බබා කිසිම සද්දයක් නැතුව ඉන්න විදිය දැක්කහම කළුවරේ බය වැඩිකමටම ගුරුන්නාන්සේ කියලා කතා කෙරුවා. ජිනියෝ උලමෝ අර බලහන් අර කාමරේ දොර ළඟ මොනවදෝ දිලිසෙනවා. රත්තරන් වාගේ බං.
තමයි. කෙලවර කාමරේ ළඟ මොනවදෝ දිලිසෙනවා. බබාට ඒ මොනවද කියලා දැනගන්න කොයිතරම් උවමනාව තිබුණත් ඊට වැඩිය බයෙන් ඉන්න නිසා සෙල්වම්ම බිල්ලට දෙන්න තීරණය කරලා යනවකෝ ගිහින් බලනවකෝ වටිනා කියන දෙයක් නම් තමුසේ ඕනනේ මුලින්ම බලන්ට මොකෑ මේවායේ බාරකාරයා තමුන් නැහේනේ එහෙම කියලා මුරුන් ගත්තේ තිබ්බම සෙල්වම් චණ්ඩිය වගේ ඉස්සරහට ගියා. ඒ ගිහින් යේක බෝලයක් වායේ ගුරුනාංශේ කියලා තප්පරයක් ගියේ නෑ. මිනිහා කෑ ගහගෙන දුවගෙන ආවේ. යේක ඔල්ලු කටුවක් ආඬවනේ කායේ තෝලුවක්. එහෙම කියලා. ඒ වචනේ හොඳටම ඇති බබාට. බබා පුදුම වේගකින් කකුල් වලට රෝද හයි කරගෙන වෙඩිල්ල වාගේ දිව්ව තිවිල්ලක් පඩිපෙළ පහලට. හැබැයි වාසනාවට මං එදා ඉස්සර වුණා. හවස බලාගත්ත විදිහටම කෙලින්ම පොල් මැස්ස අස්සට රිංගලා ස්වයං ආරක්ෂාව සලසාගත්තේ අතපය කුලි කරගෙන. බබා බෙරකාරයෝ සෙල්වම් කෑගගහ දුවන සද්දය ඇහෙනකොට මං කන් දෙක වහගෙන හිටියේ පුදුම බයකින්. හෝස් ගාලා මොකෙද්දෝ එකෙක් මං හැංගිලා හිටිය පොල් මැස්ස අස්සට රිංගගත්තේ කොට කලිසම මුත්‍රාවලින් පෙඟෙනකොට. දැන් ඒකා අර අතට මේ අතට හුම් ගාගෙන කළුවරේ කාවදෝ අල්ලගන්න වාගේ දඟලනවා. මරණ බය දැනුණු මිනිසෙක් ඕනම අවදානමක් ගන්නවා වාගේ මමත් කෙරුවේ ඒකව තල්ලු කරලා දාලා එළියට පැනගන්න හැදුව එක. ඒ වුණාට මම බිම ඇදගෙන වැටුනේ වේගෙන්. මෙන්න ඒ ඇස්සේ අරක මගේ කකුලකින් අල්ලගත්තා. පුළුවන් වෙර දාලා අනිත් කකුලෙන් ඒකට පයින් යන්නේ බුදු අම්මෝ මාව අතෑරපියෝ කියලා. අයියෝ මීමෝ මං උඹගේ ගුරුනාසේ උලමෝ උඹත් මේ කස්සෙද හැංගුනේ. ඒ බබාගේ කටහඬ නෑ වෙන්න බෑ. සමහර යක්කු මනුස්සයින්ගේ හඬින් කතා කරනවා කියලා බබා කියලා තියෙනවා. ඒ නිසා මං ආයිම කීප සැරයක් පයින් ඇනගෙන ගියා. අනේ අපෝ ජිනදාස බං මය අපුච්චට ඉන්නේ මං විතරයි මීමෝ. උඹ මයේ හොඳ කොල්ලනේ. එහෙම කිව්වම ඒනම් බබාමයි කියලා දැනගෙන මොන ඉලව්වතු ගුරුනාසේ කරන්නේ? මොකටද පොකමුණෙක් වගේ හුම් ගාගෙන මේ කස්සට රික්කුවේ? එහෙම ඇහුවේ බය වැඩිකමට හොටු කඳුළු පෙරාගෙන. මිනිහ දැක්කලු මම මෙතනට දුවගෙන එනවා. ගෑවේ රහස් සංඥාවක් විදිහටලු. සෝජ කීකරු ගෝලයා තමන්ගේ ගුරාව අඳුනා ගනී කියලා. ඒ ටික ඇහුනම අනේ ඉතින් පව් අහිංසකයා කියලා හිතුණා. එතන ඔළුවක් විතරක් නෙවෙයි බං. ඇට කොටු ගොඩායි. ඒ මති වට ආන් සුබයා එතනම බිම දපලා. සිහිය නෑ බය වෙලා. බබා මගේ දැනගැනීමේ අයිතිය සුරකිනවා. ඔළුව වනලා ඒකට හා කීවට මොකද බබාව දැක්කහම ඇත්තටම බය හිතුනේ පයින් යන්න පාරවල් වලට තොල් පැලිලා ලේ එනවා. ඒ මදිවට මැස්සේ තිබ්බ දැලි සුදු සරම කමිසි කළු කරලා. බබා මන් දිහා බලන්නෙත් බයෙන් වගේ. උලමෝ උඹ දැලි යකා වාගේ බං. එහෙම කිව්වේ අමාරුවෙන් උනාට මොකද මිනිහට පුළුවන් නම් කෑ ගහලා hina වෙන තරම්. සුබේ ගැන බලන්න ඕන නැද්ද? කෝපාල කෝ සෙල්වම් හිතට වද දෙනවා. ගුරුනාසේ අපි විතරක් යහතින් ගියත් වැඩක් නෑ. අනෙක් මිනිසුන්ට කරදරයක් වෙලා නම් අපිත් හිරේ තමයි කීවම. අනේ මන්දබං උණු හින්දා බොන්නත් බෑ කිරි හින්දා අහක දාන්නත් බෑ කියලා බබා මාවත් ඇදගෙන ඉස්සර වුණා. කහපාට ලයිට් එළිය තිබුණට මොකද ඒවා බැරියේ පත්තු වෙන ගානයි. පාලේ සුබේ බබා රහසින් නම් මඩ ගහනවා. කිසිම සත්‍යයක් නැහැ.
ඒ ගමන් බබා මගේ දිහා බලලා නහය අකුලන්නේ ලේ පිහිදාන ගමන්. ගුරුනාන්සේ අන්න අතන අර මේසයට කවුරු හරි හැංගිලා ඉන්නවා කිව්ව ගමන් බබා එතනට ගිහින් "ඕයි සෙල්ව දොරේ නීයා" එහෙම විතරයි කීවේ. ඔළුව උස්සලා බබා දිහා බලපු මිනිස්සයා එයාගේ භාෂාවෙන් මොනවදෝ මහා හයියෙන් කියලා හූ තියලා දඟලලා වලිප්පුව හැදුන එකෙක් වගේ බිම වැටිලා තවත් දඟලන්ට වුණා. හත්වලාමයි මිනිස්සයා බබාගේ ලේ දැලි දැකලා බය වෙලා මේ මොනවාද බං මූ කීවේ? උඹට තේරුම් නැද්ද? කඩවලේ ආඩවඩේ මුරුගා. බබා අහන්ට උනේ සෙල්වම්ට වැඩිය බය වෙලා. ඇත්තමයි බබාට ආයිම එකක් අනින්ට හිතුණා. මේ මිනිහා ගැහිලා මැරේ බබෝ මොනවා හරි කරනවා කියලා කෑ ගැහුවාම හරි බං. ඉතින් මූ මටනේ බය වුනේ. උඹට පුළුවන් දෙයක් කරපංකෝ. මට මල්තර අමතකයි. බබා ඔළුව කසනවා. සෙල්වම් හරි උසමහත මිනිස්සයා. ඒ අතපය මැෂින් එක වගේ ගැහෙනවා. වටපිට බලපු මං බබා බොරු තොවිලට ගත්තු ඇස්ස හිල් කරපු තැඹිලි ගෙඩියක් අරගෙන ඒ වතුර ටික දඟලන මිනිස්සයාගේ මූණට වක්කලා. තව විනාඩියක් දෙකක් ගැහිලා කඩවලේ කියාගෙන මිනිස්සයා බිම ඉඳගත්තේ සිද්ධ වෙච්ච දේ හිතා ගන්න බැරුව. ඊට පස්සේ රත්නම් ගාන්නේ වටපිට බලන ගමන් රත්නා කොහෙද සෙල්වම්? රත්නා මෙහෙ මේ අපි මං බබානිස් මේ මයේ ගෝලයා ජිනදාස. හෝයි තමුසෙට රීරියකාගේ බැල්ම වැටුණම්. ගහින් වැටුණ මිනිහට ගොනා අනිනවා වගේ බබා දැන් සෙල්වම් ළඟට වෙලා කියෝනවා. ටික වෙලාවක් බබාගේ මූණ බලන් හිටිය මිනිහා හෝස් ගාගෙන ආයිම සිහියක් නැතුව බිම වැටුනේ ඩෝන් ගාලා. මූ ආයිම බය වුණා. බබා නහයෙන් ගලන ලේ අතට අරන් මට පෙන්නන ගමන් රවන්නේ සේරම වැරදි මගේ පිට දාන ගානට. ඔන්න ඇහෙනවා උඩ තට්ටුවේ මොනවාම හරි පෙරලෙනවා. කවුදෝ වේගෙන් එහාට මෙහාට දුවනවා. ඇහෙන්නේ පාල බබෝ බබානිසෝ කියලා කෑ ගහනකොට. ඒකට නම් බබා ටිකක් කලබල වුණාට දුවන්න ලෑස්ති උනේ නෑ. ජිනේ වරෙන් යන්න අරුගේ හඬ නිදානයක් හම්බෙලා වගේ කියලා තටිබිඩියේ උඩට නැගී සිහියක් නැති සෙල්වම්ගේ ඇඟ හරහින් පනින ගමන් මාත් ඒ පස්සේ ඇදුනේ ගැරන්ඩියා වාගේ. වලාමයි පාල සුබේව බිම දිගේ ඇදගෙන එන්න හදනවා. සුබේ කෙඳිරි ගානවා. තව කවුදෝ කොරිඩෝවේ කෙළවර හිටගෙන ඉන්නේ ඇස් රතු කරගෙන. ඒ කවුද බාන් කියලා බබා අහන්නේ පාලගෙන්. දන්න අඳුන එකෙක්ද කියලා අහන්න වගේ. මං දන්නවද මූසලයෝ? ඒක මෙන්න මූව උස්සලා වීසිකොලා. පාල තරහෙන්, සුබේ අමාරුවෙන්, බබා බයෙන්, මං සැකින්. එතකොටම කම් බීරි වෙන තරමට හුවක් තියපු කොරිඩෝවේ හිටිය එකා පැන්නේ අපි ළඟට. නහය කඩාගෙන යන කුණු ගඳක් එක්කම මං දැක්කේ උගේ උල්දත්. ඒ හොඳටම ඇති. ඒ දුවන්ඩ හම්බුන්නේ. වැදුනක් කම්බුල හරහට පාරක් කම්බෙර සීතල වෙන්න. වීසි වෙලා ගිහින් මුල්ලක රැඳුනේ රබර් බෝලෙක වේගෙන්. ඊට පස්සේ බබාගේ බෙල්ලෙන් අල්ලලා පැත්තකට වීසි කරලා අමනුස්සයා පාලටත් පාරක් ගැහුවේ ආතබූත වෙන්නයි. බබා බිම වැටිලා ඉතිපිසෝ බගවා කියනවා. මට ආයිම මුත්‍රා යනවා. ආයිම ඇහුනේ කම්බීරි කරන හුරු සද්ද එක්ක බඩමුට්ටු පෙරලෙන සද්දේ. බඩ කාගෙනම මං ගාවට එන බබාගේ ස්වරූපය දැක්කහම මට තිබේම හූ කියුනේ ඒක ඒ තරමටම බියජනක නිසයි. අනේ බාමී මෝකට වහගනින්කෝ. මේ මොහොතේ අපි ඉන්න ඕන එකට. මගේ කට මිරිකන ගමන් එහෙම කීව බබා
ඊට පස්සේ එලි වෙනකන් පහු බැහැලා ඉන්න එක තමා හොඳම විඥාව. මිනිහා කියන්නේ පාල දිහා යට ඇහින් බලන ගම. එලි වෙනකම් පහු බැහැපන් උඹට මං කියන්නේ නෑ. පාල අමාරුවෙන් එහෙම කියලා පස්ස උලවුලා පඩිපෙළ බහින්ට උනාම සිහියට ආවේ කිරා ආතා. ඒත් සුබේව දාලා යන්න හිතක් නැති නිසාම පාල ආයිම මට ඔළුවෙන් කතා කළේ වරෙන් ජිනේ අපි කොහොම හරි යන් කියන්න වගේ. ඉතින් මමත් පහු බැහැලා හිටිය පහු පෙළෙන් ඉදිරි පෙළට බඩගාගෙන ගිහින් පාල ළඟ නැවතුණා විතරයි. මේ මෙච්චර වෙලාවක් නැගිට ගන්න බැරුව හිටිය සුබේ දඩ බඩගාලා නැගිටලා පහලට දුවන්ට උනේ හිතා ගන්න බැරි වේගෙට. ආන් අරු අපිව දාලා දිව්වා. එහෙම කියාගෙන බබා ඒ පිටිපස්සෙන් දිව්වේ මාවත් පාගගෙන. වෙච්ච දේ හිතා ගන්න බැරුව හිටිය මමයි පාලයි මූණෙන් මූණ බලාගෙන තප්පර ගාණක් ඉඳලා පහලට දිව්වේ වේගෙට. එතකොටම කවුදෝ අපේ පිටිපස්සෙන් එන සද්දේ ඇහුනේ කෑ ගහගෙන. සෙල්වම් සාලේ මැද එතනමයි. අපි 4 දෙනාම මිදුලේ. ආවේ කොහෙන්ද යන්නේ කොහොමද මොනවත් දන්නේ නැතුව මහ පාන්දර වෙනකම්ම එළියට වෙලා හිටියේ සෙල්වම් ඇහැරෙනකම්. ඒත් මිනිහට සිහියන පාටක් නැහැ. ඒ නිසාම ආපහු කට්ටියම එකා පිටිපස්සේ එකා යන්නේ ලේ ගඳ මුත්‍රා ගඳ එක්ක. මේකා මැරිලාද? බබා අහන්නේ අපෙන්. එතකොට යාන්තම් කකුලක් අතක් හොල්ලලා නින්දෙන් ඇහැරෙනවා වගේ සෙල්වම් වටපිට බලනකොට ඉක්මන් කරලා කලින් දවසේ හදපු මල් පහන් තටුව ළඟට පැනගත්තු බබා සංරුම් ගාලා බොරුවට මතුරන්ට ගත්තේ මගේ පයින් පාරවල් වලට පැලිලා ඉදිමිලා තියෙන හොම්බකට වේදනාවෙන් අත ගන්න ගමන්. මොකද අප්පා උනා තමයි ඉෂක කියනවා. සෙල්ලම් අහන්නේ 4 බීරි වෙලා. ඒක තමයි මේක. මේ බංගලාවේ ඉන්න යකා ඉන්නේ තමුන් නැහෙගේ ශරීරේ. මේ බලනවා මට ගහපු විදිහට මයේ උඩ හක්කේ දත් බුරුල් වෙලා මගේ ගෝලයාට මල මුත්‍රා පිට වෙලා බෙර ඇදුරන්ගේ ඔලු පැලිලා එලි වෙන කම්ම මදැයි තමුසේ දුන්නු වදේ. බබා සෙල්වම්ගේ බෙල්ලෙන්ම අල්ලගෙන වගේ කියෙව්වේ මිනිහට ඇපත් නැති වෙන විදිහට. අනික අයිසේ තමුසේගේ මලගිය ප්‍රාණකාරයෙක් ඉන්නේ වෙන කවුරුවත් නෙවෙයි. මේක තව දුරට කරගෙන යන්න බෑ. අපිට තුවාලයි. යුද්ධෙකදී උනත් උවමනා තැනදී පහුබහින්ට වෙනවා. ඒ හන්දා අපිට තව මුදල් ටිකක් දෙමු. මාස 7කින් ආයිම මේක කරමු. එහෙම නොවුනොත් සුදු මහත්තයාට ඇත්ත කියන්ට වෙනවා. එහෙම කිව්වාම තමුන් වැරදිකාරයා වෙනවා. නඩු තාමුදුරුවන්ගේ බඩු තාමුදුරුවන්ගේ විදිහට බබා බොහෝම කපටි ආකාරයට කතා කරේ සෙල්වම්ට කිසිම සහනයක් නොදීමයි. සිද්ධ වෙච්ච කිසිම දෙයක් තේරුම් ගන්න බැරි සෙල්වම් හද්ද අසරණ වෙලා තව සල්ලි දීලා වාහනේ දාගෙන අපි නඩේව ටවුමට ගෙනල්ලා දැම්මේ ගෙදර යන්න කලින් තව කෙමකට යන්න තියෙනවා. අන්න ඒ නිසා අපිව ටවුමට දාමුහුම් කියලා බබා කියපු නිසායි. කෙම කොයිතරම් බලගතුද කියනවනම් ඩිස්පෙන්සරියකට ගිහින් තුවාල වලට බෙහෙත් දාගත්තේ එකාට එකා අඳුරන්නේ නැති ගාන්ට. සුබේගේ ඔළුවට මැහුම් 3ක් ගැහුවා. තුවාලයක් නැතත් මං හිටියේ පුදුම මහන්සියෙන්. කලිසම තෙමිලා ගඳ ගහනවා. ඊට පස්සේ ගෙදරට එනකන් බබා කිසිම කතාවක් නැහැ. ලොකු කල්පනාවක. බං ඇත්තටම මොකාද ඒ බංගලාවේ ඉන්න එක කියලා තනියම අහනවා. හැබැයි ගුටි කෑවත් බබා ලැබුණු සල්ලි හරි ගානට බෙදුවේ
සේරම සම කරලා මගේ පාරවල් වලට බබාගේ මූණ දෙක වෙන්න ඉදිමිලා ඒ වෙනකොට. ඒත් මිනිහට ඒ ගැන දුකක් නෑ. ඌ ඉංග්‍රීසි යකෙක් බං. නැත්තං මයේ මන්තර ඌට තේරෙනවනේ. අනික මං දෙබලෙනුත් මැතුරුවා. ඌට ඒව තේරුන්නේ නෑ. බබා එහෙම කීවාම මං කීවේ යකා මොකා වෙතා සේරටම මදි නොකියන්න ගුටියන්නනි කියලා. එහෙම තමයි උලමෝ සල්ලි හම්බ කොරන්ට මහන්සි වෙන්න ඕනම්. එහෙම කීවේ බෙරකාරයෝ දෙන්නා කෙන්දිරි ගානකොට.